මරු හෝල් එක තියෙන්නේ නේ. වේයන්ගොඩ අපේ සෝයි. දන්නවද හෝල් එක? අනුර හෝල් එක. අනුර? ඔයා නේ. මගේ නම තියෙන හෝල් එක. එහෙම කතා කරන්න එපා ඔයා. ඒ ඉතින් නම ඉතුරු කෑල්ල කියන්නකෝ. කාගේ නම? එතුමන්ලට අයිති. අනුර බණ්ඩාරනායක. වේයන්ගොඩ කියන්නේ ගම්පහ දිස්ත්‍රික්කය කියන්නේ අපිට තමයි වැඩිම ඡන්ද හම්බුනේ. හම්බුනේ දැන් ඔය ඒ කාලේ. ඒ කාලේ. දැන් අපි කියන්නේ ඉතින් මගේ පියාණන් දිනපු ආසනේ නේ ඕවා. ඒ කාලේ. ඒ කාලේ. ඔයත් ඒ කාලේ. ඔයත් ඒ කාලේ. අපේ මේ කාලේ. දැන් තියෙනවා ජනභාග 18. 18 කොහෙද? රෝමියන් සාරත් තියටර් ආර්ට්ස් තමයි ඉදිරිපත් කරන්නේ. සාරා. ඔව්. සාරා. වේයන්ගොඩ අනුර බණ්ඩාරනායක. ඕක නෙවෙයි සාරා. රෝමි. රෝමියෝ ඉතින් රෝමි. රෝමි. රෝමියන් සාරා ප්‍රසන්ට් මොකද්ද? ගරු උදේශ්වර වික්‍රමරත්නයන්ගේ ගරු කතානායකතුමනි. හවස 3:30ටයි 6:30ටයි ෂෝස් දෙකක් තියෙනවා. ජනවාරි 18. 3ටයි 6:30ටයි. ජනවාරි 8 ඔයා මොකද්ද? අසත්‍ය ජනවාරි 8 ඉතින් අපි දිනපු දවසනේ. ඒක තියෙන්නේ ජනවාරි ජනවාරි 18. ප්‍රචාරය යවන්න එපා 3ට තියෙන්නේ 3ටයි 6:30ටයි. ජනවාරි 18 තමයි අચ્චා වේයන්ගොඩ තියෙන වේයන්ගොඩ කියන්නේ වරු පැත්ත අම්මේ ආ. මොකද යට වුණා හොදන්න තාම 25,000 හම්බෙලා නෑ කාටවත්. තාම මහන්සි වෙන්න හොඳ නෑ. ඩිස්චාර්ජ් කරා විතර. එහෙනම් එන්න කට්ටිය. නම් ජය වේවා. ජය වේවා. එනවනේ. එහෙම එයි එයි එයි. එන්න ඕනේ. එයි එයි. එන්න ඕනේ. එයි. එයි එයි. හරි හරි..